හැමදාම මම ඔයාලට අලුත් දෙයක් කියා දෙනවනේ. බලමු අද මම මොකද්ද ඔයගොල්ලොත් එක්ක කරන්න යන්නේ කියලා. ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නේ මෙන්න මේ box එක හදන හැටි. ඔගේ ඊයක හදාගන්න තමයි මම යන්නේ. මම පාවිච්චි කරේ මෙන්න මේ පාට එක. මම මෙන්න මේ යාන් එක යූස් කරන්නේ. ඒ වගේම මම මේකට ගන්න කෘෂි උක් එක 2.5 කෘෂි උක් එක ගන්නේ. මම මුලින්ම දාන්න යන්නේ මැජික් රින් එක. මැජික් රින් එක දාගන්න හැටි ඔයගොල්ලෝ දන්නවා දැන්. මේක කරලා අරගෙන මේ විදිහට මැජික් රින් එක දාගෙන මේ රින් එක වටේට දාගන්නවා මේ සිංගල් ක්‍රොෂේස් 6ක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි මේ විදිහට සිංගල් ක්‍රොෂේස් 6ක් දාගෙන මේක ඇතලා අරගෙන මම දැන් මේකේ පළවෙනි ස්ටිච් එකට යනවා. පළවෙනි ස්ටිච් එකට ගිහිල්ලා ඒකට දාගන්නවා මේ තියෙන මගේ පළවෙනි ස්ටිච් එක. ඒකට ගිහිල්ලා සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා. මේ මගේ පළවෙනි සිංගල් ක්‍රොෂේ එකම පළවෙනි එක දාලා ඒකට ස්ටිච් මාක් එක දාගන්නවා. ඊළඟට ඒකෙම දැන් මේ පළවෙනි එක දාපු එකේම තව එකක් දානවා. එතකොට දෙකක් දානවා එක ස්ටිච් එකට. ඒ විදිහට මේ ස්ටිච් 6ට මම දැන් ඊළඟ එකට යනවා. ඒකටත් සිංගල් ක්‍රොෂේස් මෙහෙම දෙකක් දාගන්නවා. මේ විදිහට මේ ස්ටිච් 6ටම ගියාම ඔයගලන්ට හම්බුවේ ස්ටිච් 12ක් මේ විදිහට එකකට මේ දෙක ගානේ මේ ස්ටිචස් දාගෙන ගියාම දැන් මම තුන්වෙනි රෝ එක ඉවර කරා. දැන් මම යන්නේ හතරවෙනි රෝ එකට. කරලා පළවෙනි එකට ගිහින් සිංගල් ක්‍රොෂේ එකක් දාලා අපි ආයෙ ස්ටිච් මාක් එක දාලා ඊළඟට මේ රෝ එකේදී අපිට ගන්න ඕනේ 5 සිංගල් ක්‍රොෂේස්. දැන් මම ඉන්ක්‍රීස් කරන්න යන්නේ ඊට පස්සේ 1යි 2යි 3යි 4යි 5යි ස්ටිච් 5ක් දැම්ම සාමාන්‍ය සිංගල් ක්‍රොෂේ. ඊළඟට 6 වෙනි ස්ටිච් එකට ගිහිල්ලා මම දානවා ස්ටිච් දෙකක් එකේ. එතකොට මට එක ස්ටිච් එකක් වැඩි වුණා. ඊට පස්සේ මම ඊළඟ එකටත් ගිහිල්ලා දානවා. මට ස්ටිච් දෙකක් වැඩි කරගන්න ඕනේ. මෙතනිත් තව එකක් වැඩි කරනවා. ඒ කියන්නේ එක ස්ටිච් එකට දෙකක් දානවා. ක්‍රොෂේස් දෙකක් දානවා. ඊට පස්සේ ඊතුරු ස්ටිච් 5 මේ විදිහට නිකන් සිංගල් ක්‍රොෂේස් 5ක් දාගෙන යන්න. 2යි දැන් මම මේ හතරවෙනි රෝ එකත් ඉවර කරා. දැන් මම යන්නේ පස්වෙනි රෝ එකට. පස්වෙනි රෝ එකට ගියාම පස්සේ ඉස්සෙල්ලා වගේම සිංගල් ක්‍රොෂේ එකක් දාලා පළවෙනි එකට පස්වෙනි රෝ එකේදීත් මම ඉන්ක්‍රීස් කරනවා ස්ටිච් දෙකක්. එතකොට මම කරන්නේ ක්‍රොෂේස් 6ක් ගන්නවා. දැන් ඔල්රෙඩි එකක් තියෙනවා මෙතන. 2යි සිංගල් ක්‍රොෂේස් 6ක් දානවා. 2යි 3යි 4යි 5යි 6යි සිංගල් ක්‍රොෂේස් 6ක් දානවා. 6ක් දාලා ඊට පස්සේ ඉස්සෙල්ලා වගේම මම දැන් ඉන්ක්‍රීස් කරනවා ස්ටිච් දෙකක්. 1යි ඒ කියන්නේ එකම ස්ටිච් එකේ දෙකක් දාලා 1යි මේකෙත් එකක් දානවා. 1යි 2යි ස්ටිච් දෙකක් දැම්ම. දැන් ඊතුරු සිංගල් ක්‍රොෂේස් 6ට සිංගල් ක්‍රොෂේස් 6ක් දැන් මේ රෝ එක ඉවර වෙනකොට ඔයගොල්ලන්ට ස්ටිචස් ලැබිලා තියෙන්න ඕනේ 16ක්. පස්වෙනි රෝ එක ඉවර කරා. දැන් මම යන්නේ 6 වෙනි රෝ එකේ. 6 වෙනි රෝ එකේදීත් අපි ඉන්ක්‍රීස් කරන්න යන්නේ. 6 වෙනි රෝ එකෙන් මම පළවෙනි එක දාගත්තා. 1යි ඊට පස්සේ ඒකෙදිත් අපි 6 වෙනි රෝ එකේදීත් අපි දාගන්නවා 7 stitches first. පාර 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි ස්ටිච් 7ක් දාගත්තා. ඊට පස්සේ 8 වෙනි එකේදී අපි එකක් දෙක ස්ටිච් දෙකක් දානවා එක ස්ටිච් එකේ 2යි. ඒ කියන්නේ අපි එකක් ඉන්ක්‍රීස් කරා. ඊළඟ එකේදීත් අපි එකක් ඉන්ක්‍රීස් කරනවා මෙහෙම ස්ටිච් දෙකක් එකට දාලා. ඊළඟට අපි තව ස්ටිචස් මේ 7ක් ඉතුරු වෙලා තියෙනවා මෙතන. ඒ 7 නිකන් සිංගල් ක්‍රොෂේස් 7ක් දාගෙන යනවා මේ විදිහට. මම 6 වෙනි රෝ එක ඉවර කරා. දැන් මට 6 වෙනි රෝ එක ඉවර කරනකොට මට ස්ටිචස් මෙතන හම්බ වෙලා තියෙනවා ස්ටිචස් 18ක්. දැන් මම 7 වෙනි රෝ එකේ ඉඳන් රෝ 7 ඉඳන් රෝ 12 වෙනකන් 12 වෙනකන් මම මේ 18 ස්ටිචස්ම දාගෙන යනවා. අඩු කරන්නෙත් නෑ වැඩි කරන්නෙත් නෑ. පළවෙනි එක
ඒ කියන්නේ row 7 එකයි row 8 9 10 12 සේරම දාගෙන යන්නේ මේ 18 stitches දාගෙන මෙහෙම රවුමට යනවා මෙන්න මේකේ ඔයගලන්ට පෙන්නුවා තියෙන්නේ මෙන්න මේ ටික row 12 එක ඉවර කරා දැන් මම යන්නේ 13 වෙනි row එකට 13 වෙනි row එකට යනකොට මම දැන් decrease ඒ කියන්නේ stitches දෙකක් අඩු කරන්න යන්නේ දැන් මේ පළවෙනි එක මම ඉස්සල්ලාම ඒක increase කරා වගේම තමයි මම ඉස්සල්ලාම stitches 7ක් අරගන්නවා 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි stitches 7ක් කරලා single crochets ඊළඟට 8 වෙනි එකයි 9 වෙනි එකයි එකට කරනවා මේ ගන්නවා එකක් මේ pull through කරලා දෙවෙනි stitch එකට ගිහිල්ලා pull through කරනවා මේ තුනම එකට මේ කරනවා ඊළඟට ආයෙත් සැරයක් ඊළඟ එකටත් යනවා ඒකිනුත් ගන්නවා ඊළඟ එකටත් යනවා ඒකිනුත් stitches තුන මේ දෙක අරගෙන ඒ දෙකත් එකට කරනවා එතකොට දෙකක් තිබිච්ච ඒවා දැන් මගේ stitch දෙකක් අඩු වුණා දැන් මම decrease කරා දෙකක් ඊළඟට ආයිස්සලා වගේම මේ ඉතුරු stitch හත මේ නිකන් single crochets දාගෙන යනවා ඒ දාගෙන ගියාම අපිට මෙතන stitches 16ක් හම්බ වෙනවා ඉස්සෙල්ලා අපිට 18ක් තිබ්බා අපි දෙකක් අඩු කරපු හින්දා දැන් මෙතන ඉතුරු වෙන්නේ stitches 16යි ඊළඟට දැන් මම මේ ඉතුරු මේ stitches 7 කරා ඊට පස්සේ දැන් මම ඊළඟ 14 වෙනි row එකට යන්නේ 14 වෙනි row එකේදී අපි stitches අඩු වැඩි කරන්නේ නැහැ මේ stitches 16ම එක row එකක් කරගෙන යනවා අඩු වැඩි නොකර නම් ඒක මේ විදිහට නිකන් single crochets 16ක් මේ වටේට කරගෙන යන්න. මෙතනට දැන් මම row 14 එක ඉවර කරා. දැන් මම යන්නේ row 15 වලට. ඒකෙදිත් මම stitches දෙකක් decrease කරනවා. දැන් මම පළවෙනි එකට ගියා. ගිහිල්ලා අපි ඉස්සලාම single crochets 6ක් ඉස්සලා වගේම කරනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි මේ විදිහට 6ක් කරලා ඊළඟට ආයි ඉස්සෙල්ලා වගේම අඩු කරනවා ස්ටිච් දෙකක් එකට කරලා එක සැරේයි එක ස්ටිච් එකක් අඩු වුණා අපිට තව ස්ටිච් එකක් අඩු කරන්න ඕනේ මේකෙත් යනවා මේකෙනුත් ගන්නවා ස්ටිච් දෙකක් අඩු කරා දැන් ඉතිරි single crochets 6 මේ දාගෙන යන නිකන් එතකොට ඔයගලන්ට ඔක්කොම හම්බ වෙනවා ස්ටිචස් 14ක් මේ වටේටම මේ 15 වෙනි row එක ඉවර කරා දැන් 16 වෙනි row එකයි 17යි අපි increase කරන්නෙත් නෑ decrease කරන්නෙත් නෑ මේ අපිට හම්බ වෙච්ච මේ ස්ටිචස් 14 row මේ දෙපාරක් කියන්නේ row දෙකක් මේ කරගෙන යනවා මේ විදිහට මේ 14 කියන්නේ ස්ටිච් 14 ඒවා දෙකක් කියන්නේ rows දෙකක් කරගෙන යන්න මේ විදිහට මම row 17 එක ඉවර කරා row 18 එකේදීත් අපි ඉස්සල්ලා වගේම දැන් මම එනවා row 18 එකට පළවෙනි ස්ටිච් එක මේ row 18 වල ඒකෙදිත් ඉස්සල්ලා වගේම stitches 6ක් කරගෙන යනවා single crochets 1යි 2යි 3යි 4යි 5යි 6යි 6ක් කරගෙන එනවා ඊට පස්සේ ඉස්සලා වගේම ස්ටිච් දෙකක් අඩු කරන්න ඕන මේකෙන් ගන්නවා කියන්නේ දෙකක් එකට මේ නිකම ක්‍රොෂේ කරනවා ආයි තව එක දෙකක් ගත්තා කරලා එකට ගත්තා ඊට පස්සේ ඉතුරු ස්ටිචස් 4 අපි නිකන් single crochets 4 දාගෙන යනවා 1යි 2යි 3යි 4යි දැන් අපි ඉන්නේ last row එක තමයි row 19 එකේදී අපි අඩු වැඩි කරන්නේ මොනවත්වත් අපි කෙලින්ම මේ කරගෙන යනවා දැන් අන්තිම last row එකට එනකොට අපිට තියෙනවා stitches 12ක් මේ stitch 12 තමයි මේ නිකම්ම මේ single crochets 12ක් කරගෙන යනවා මෙතනට මම පෙන්නනවා මේ ඉවර කරා row 19 එක දැන් මම පළවෙනි stitch එකට ඇවිල්ලා slip stitch එකක් දාලා මේ නූල කට් කරලා දානවා මේ විදිහට තමයි අපි ඊළඟ ඊ එක හම්බ වෙන්නේ මෙහෙම තමයි අපි ES දෙක
එහෙනම් මම යන්නේ මේ ඩොගීගේ ලෙග්ස් හදාගන්න. ඒකටත් මම පළවෙනියෙන්ම ගන්නවා මේ මැජික් රින් එකක් අරගෙන දාගන්නවා මේක වටේට සිංගල් ක්‍රොෂේස් 6ක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි. 6ක් දාගෙන මම මේකට ගත්තෙත් මේ කළු පාට මේ යාන් එකමයි අර ඉස්සලා ගත්ත එකමයි. ඊට පස්සේ දාගෙන මම දැන් මේ පළවෙනි ස්ටිච් එකට ආපහු ඇවිල්ලා මේ වගේ පළවෙනි ස්ටිච් එකට ඇවිල්ලා දාගන්නවා සිංගල් ක්‍රොෂේ එකක්. දාගෙන මගේ ස්ටිච් මාක් එකත් ඒකට දාගන්නවා. දාගෙන දැන් පළවෙනි සිංගල් ක්‍රොෂේ එකට තව පළවෙනි එකට දෙකක් දාගන්න ඕනේ සිංගල් ක්‍රොෂේස් මේ විදිහට. ඊට පස්සේ දෙවෙනි එකටත් ගිහිල්ලා සිංගල් ක්‍රොෂේස් දෙකක් දාගන්න ඕනේ. මේ විදිහට ගිහින් දාගන්නකොට දෙක ඔයගලන්ට හම්බ වෙයි අන්තිමට සිංගල් ක්‍රොෂේස් 12ක්. අපි මේ ඩයග්‍රෑම් එකෙන් පෙන්නනවා නම් ඔයගලන්ට මතක ඇති මේ ඩයග්‍රෑම් එක මම ඔය ඉතින් පෙන්නන පළවෙනියෙන් 6යි ඊළඟ ඒවා හැම එකක්ම දෙක දාගෙන යනවා සිංගල් ක්‍රොෂේස් මේ විදිහට 12ක් වෙනකම්. දැන් මම සිංගල් ක්‍රොෂේස් 12ක් දාගත්තා මෙතන. ඊට පස්සේ මම ආයේ මේකේ පළවෙනි එකට ගිහිල්ලා දාගන්නවා සිංගල් ක්‍රොෂේ එකක් මේ විදිහට. සිංගල් අපි නෝමල් රවුම හදාගන්න ඇත්තටම පළවෙනි එකට එකක් දැම්මා. දැන් දෙවෙනි රෝ එකේදී අපි කරන්න යන්නේ පළවෙනි එකට එක සිංගල් ක්‍රොෂේ එකයි දෙවෙනි එකට ආවහම සිංගල් ක්‍රොෂේස් දෙකයි 1යි 2යි. ඒ විදිහට තමයි යන්නේ. දැන් පළවෙනි එකට එකක් දැම්මා. දෙවෙනි එකට ආයි සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා 1යි 2යි. ඊළඟ එකට 1යි මම ඔයගලන්ට කීපවතාවම මේ රවුම හදන හැටි කියා දීලා තියෙනවා. ඒ හින්දා මම හිතනවා ඔයගොල්ලෝ දන්නවා ඇති කියලා. මේ විදිහට දාගෙන ගියාම ඔයගලන්ට මේක ඉවර වෙනකොට ස්ටිචස් 18ක් මේ වටේට තියෙන්න ඕනේ මේ රෝ එක ඉවරනකොට. මගේ දැන් මේ තුන්වෙනි රෝ එක කියන්නේ ස්ටිචස් 18ක් තියෙනවා මගේ තුන්වෙනි රෝ එක ඉවරනකොට. ඒතකොට මගේ කකුල මෙන්න මේ වගේ පළලක් තියෙන්නේ මේ වගේ බැලුවොත් මේ තරම් පළල. දැන් මම මේක ගතාගත්තාම මේක තමයි ඇත්තටම මේකේ මේ පළල වෙන්නේ. ඔයගොල්ලන් මේ දැන් මේ ගාන ගත්තාම ඔයගොල්ලන්ට පොඩි නම් ඔයගොල්ලෝ මේ තව රෝ එකක් යන්න 24 වෙනකන්. ඒ කියන්නේ ස්ටිච් 1යි ඊට පස්සේ ඊළඟ එක ඩබල් කරන ඒ විදිහට මේ රවුම තව ටිකක් ලොකු කරගන්න. දැන් මගේ මේ නූල මහත හින්දා මම හිතන්නේ මේ මට මේ ප්‍රමාණය ඇති වුණා. ඔයගොල්ලන්ට නූල හීනි නූලක් හම්බ වුණොත් මීට වඩා මේ වැඩි රෝ එකක් යන්න වෙයි. හරි දැන් මෙතනින් පස්සේ මම මේ දැන් රෝ 3 එකේනේ රෝ 4 එකේ ඉඳන් රෝ 21 වෙනකන් කියන්නේ රෝ 21 වෙනකන් මේක අඩු වැඩි කරන්න නැතුව සිලින්ඩරයක් වගේ මෙහෙම කරගෙන යන්න තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ සිලින්ඩරයක් වගේ හම්බ වෙන්නේ. එහෙමනම් මේ ටික කරලා මේ විදිය තමයි පේන්නේ. මේ වගේ කකුල් 4ක් හදාගෙන දැන් මම මේ ඩොග්ගේ කකුල් මෙහෙම කරගත්තා. මේ අපි ඉස්සරහ වගේ කරලා දැන් මම පුළුන් චුට්ටක් පුරවලා ගොඩක් නෙවෙයි මේ චුට්ට විතරක් හිටින්න පුරවලා ඉස්සෙල්ලා මෙන්න මේ පෝස් මම කියන්නේ නියපොතු මහ ගන්න ඕනේ. ඒකට මම කරන කළු නූලක් අරගෙන මෙන්න මෙහි මේක චුට්ටක් කොහොම පැතලි කරලා වගේ අරගෙන මෙන්න මෙතනින් යටින් මේ හරියෙන් විතර වගේ මේ චුට්ටක් මේ හරින් විතර අරගෙන මම මෙතෙන්ට එනවා. මම මේ නූල සම්පූර්ණයෙන් අදින්නේ මේක ඇතුළට යනකම් විතරයි අදින්නේ. ඊට පස්සේ චුට්ටක් මෙතන ස්ටිච් එකක් දාලා ඒක හයි වෙන්න. එහෙම දාලා ඊට පස්සේ මේක එහෙම මේ පැත්තට අරගන්නවාම නැද්දකට අරගත්තා මේ හොඳට හයියට තියෙනවා. දැන් අපි බ්ලැන්කට් ස්ටිච් එක මහන විදිහට දැන් මෙතන ඉන්නේ මෙන්න මේ හරියෙන් ඔහොම අරගෙන මේක මේ පැත්තට වෙනකම් පසාරු වෙනකම් යනවා ඔහොම. අරගෙන දැන් මගේ නූල මෙහෙම යටින් දාලා නිකන් අර බ්ලැන්කට් මැස්ම කියන්නේ අන්න ඒ වගේ තමයි මේ කියන්නේ. මෙන්න මෙහෙම හිටින්නේ. චුට්ටක් ඔන්නම චුට්ටක් ගොඩක් නෙවෙයි චුට්ටක් කොහොම අදිනවා. ඇදලා ඇඟිල්ල තියාගෙනම ඊළඟ එක ගන්නවා අපි මෙන්න මේ හරියෙන් විතර වගේ අරගෙන ආයි ඒකත් මේ පල්ලෙහාටම
අරගෙන යනවා. මෙන්න මෙහෙම. චූට්ටක් විතර අදින් චූට්ටක් විතර. ඊළඟට තුන්වෙනි එක මම මෙතෙන්ට විතර යනවා. sorry උඩින් දාන්න ඕනේ. මෙතෙන්ට විතරම ගිහිල්ලා මෙතනින් මෙහෙම මේ පල්ලෙහාට එනවා. මේ විදිහට. ඊට පස්සේ මේ චුට්ටක් ඇද්දට මම ආයි දෙවෙනි වටයක් යනවා. මොකද මට මේක උඩින්ම මෙහෙම මෙන්න මෙහෙම යනවා. මේක ඇවිල්ලා මම ආයි මෙතනින් එළියට එන්නේ. එතනින් එළියට මේක උඩින්ම මේ නුරත් එන මට උන් ටිකක් අද පාටට එන්න. නැත්නම් මේක අදිනකොට ඇතුළට ගිලා බහිනවා. මෙන්න මේ වගේ. මේ වෙලාවේදී ගොඩාක් අදින්නේ නැහැ. ඊට පස්සේ ආයි දැන් මම මෙතන ඉන්නේ. මේක දිගේ ඇවිල්ලා මෙන්න මේකට. දාලා මෙන්න මෙතනින් එළියට එනවා. මෙන්න මෙහෙම. දෙවෙනි පාර අදින ගොඩක් අදින්නේ නැහැ. ඒක අපිට පේන තියෙන්න ඕනේ කළු පාටට. මේක ඊළඟ පාර මෙහෙම අරගෙන මම ආයි මෙතන යටට ගන්නවා. ඔහොම හිටින්නේ. ඊට මම අන්තිමටම ආයි මේක ඇතුලින් දාලා. මම නූල් ස්ටිචස් 4ක් දාන්න තියෙන්නේ. කළු පාටයි. දැන් මේක මෙහෙම කරලා ටිෂු බොක්ස් එකේ ඉතුරු කොටස දෙවෙනි වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්න. එහෙනම් අද ඔයගොල්ලන් හැමෝටම සුබ දවසක්. බයි බයි.